එක්තරා සෞඛ්‍ය තර්ජනයක්. හේතුව තමයි තරබාරුකම නිසා විවිධ රෝගාබාධ ඇතිවීමේ ප්‍රවණතාවය ජනතාවට ඇතිවශයෙන්ම ඇති වෙනවා. පීඩනය වෙන්න පුළුවන්, අධික දුර පීඩනය වෙන්න පුළුවන්, කොලෙස්ටරෝල් නේද? අධික තරබාරුකම නිසා ඇති වෙන්න පුළුවන්. කවුරුත් තරබාරුකම අඩු කරගන්න උනන්දු වෙන එකයි වඩා වටින්නේ. මේගොල්ලෝ නම් කොච්චර කෑවත් හැදෙන්නේ නැහැ නේ. නමුත් පෙළතුනේ ඉන්න පොඩ්ඩ කෑවම හැදෙනවනේ. එක දවසක් වැඩිපුර හොඳට කෑවත් පවුල් අංගලකට වත් වෙලා. මේගොල්ලෝ එහෙමයි. මේ කොහොමද මොනවද ලබවපන් ඇටි ඔය ජානමය ප්‍රශ්නක් තියෙනවා ඉතින් දෙමව්පිය මාතන ඉතින් ළමයි මහත් වෙනවා මොනවද කරන්නේ? ඒක බෑ. එහෙම කියලා හරියන්නේ නැහැ. අඟාරු කරගන්න මහන්සිය ඕනේ. ඒකට මොකද කරන්නේ? කෑම විතරද පාලනය කරන්නේ? නැද්ද ව්‍යායාම? තියනවාද බෞද්ධ චිකිත්සක ක්‍රම? අන්න ප්‍රශ්න. මෙන්න ඉන්න මාර්ගය උත්තරේ දැක්කේ. රිජ්වේ ආරාමාරෝහලේ ප්‍රධාන බෞද්ධ චිකිත්සක ආචාර්ය ජාලි දුවැල තමයි අද දවසේ අපි සාමාන්‍ය සිකුරාදා උදේ කතා බහ පටන් ගන්න යෝගී ඉතින් අදත් ඇවිල්ලා අයිබෝන්. ඇත්තටම ඇත්තයි බොරුවයි ඇත්තේ දොර ඇඟේ හතරයිද? මොකද මොනවද හිතන්නේ? මට හිතෙන්නේ ඊටත් අඩුද නැහැ ඒක හරි පුදු වැඩේ කියන්නේ ජාලි හරියට හැමෝගෙම ඇත්තයි බොරුවයි අතර වෙනස ඇඟිලි හතරයි. පුදුම දෙයක්. බලමු. ඉතින් ජාලි අද කොහොමද අපි මාතෘකාව පටන් ගන්න? අපේ තරබාරුකම තමයි ප්‍රධානම ගැටලුව. අද ප්‍රධානම ප්‍රශ්නේ. ඔව් ඇත්තටම මේ මම හිතන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ 2013 කරපු මේ සංඛ්‍යා ලේඛන අනුව ලෝකෙම ඉන්නවා මිලියන 42ක් අධික තරබාරුකම තියෙනවා. මම හිතන්නේ ලංකාවෙත් ඉන්නවා මම හිතන්නේ හරියට එකක් කරුනේ නැහැ මම දැන් කරන්නේ අපි නගර බද නම් ගොඩක් ළමයි දකින්නවා ගම් වල නැතුව ගම් ගොඩක් දකින්න අඩුයි. නගර ආසන්න ප්‍රදේශවල තියෙනවා. සැලකුතු රෝගීන් කියලා කියන්නේ අතන ස්ථූලභාවය දැන් රෝගී තත්ත්වයක් විතර අපි ගණන් ගන්න. විශේෂයෙන් ඒක ස්ථූලභාවය අපි දැන් ඇති ජීව ස්කන්ධ දර්ශකය කියලා BMI වැලියු කියන එකෙන් තමයි අපි ඒක ගණනය කරගන්නේ. ඒක ගන්න ඇති කෙනෙක්ගේ බර කිලෝග්‍රෑම් වලින් අරගෙන උසය මීටර වලින් අරගෙන මේ උසය වර්ගය බරින් බෙදුවම එන දර්ශකය. ඒක සාමාන්‍යයෙන් 29 කියන්නේ සාමාන්‍යයෙන් 30 එහා අධික ස්ථූල බව කියලා අපි ගණන් ගන්නෑ. 19ට අඩු නම් ටිකක් බර අඩුයි කියලා ගණන් ගන්න. ඉතින් දැන් අපි දකිනවා මේ දරුවෝ විශේෂයෙන් ළමා රෝගවලදී නම් දරුවෝ ඉන්නවා. ඒක අපි මේක කතා කරන්න ගත්තේ අධික තරබාරුකම නිසා එන දරුවෝ විශේෂයෙන් රෝගී තත්ත්වවලට බුදු වෙලා. ඒ නිසා කතා කර යුතු මාතෘකාවක් කියලා හිතුණා කාලීන මේක බලපෑ ගන්න ඕනේ. මම හිතන්නේ ඉතින් මේ ස්ථූලභාවයට අපේ මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ අපේ බෑඩ් ෆුඩ් හැබිට්ස් නැත්නම් මේ ආහාර පුරුදු වල වැරදයි. අනික ඉන්ඇක්ටිවිටි වල මේ වැඩි ක්‍රියාකාරීත්වම් වලින් යෙදෙන්නේ නැතුව ඉන්න එක. ඒකයි අඩුකම. දකින්න වැඩි දැන් ගොඩක් අපි නම් පොඩි කාලේ ඉස්කෝලේ ඇවිල්ලා ගෙට ගන්න අමාරුයි අම්මලා තාත්තලා දැනලා කතා කරලා සෙල්ලම් කරන එක නෙවෙයි. දැන් මම හිතන්නේ දකින්නම අඩුයි ඔය වත්තක ක්‍රීඩා පිටකේම ළමයි සෙල්ලම් කරනවා හරි අඩුයි. මොකද ඔයාලට හරියන ක්‍රීඩාවලදී ඒ පොටි කාටුන් මේ බලවල ඔයාලට රැකටි කෑම අරගෙන ළමයි කතන සිටියලා ඉන්න එක තමයි ගොඩක් වෙලාවට අපි දකින්නේ වෙන්නේ. ඉතින් අර ක්‍රියාශීලී සමනතිකමට අර මේ එක්ස්ටර්නල් කරගෙන නිසා අර ආහාර වල වැරද්ද නිසා ඉතින් තරබාරුකම වෙනවා. ඉතින් මේකට ඔබතුමා පටන් ගන්නකොට වගේ දානවල හේතු හෝමෝන් සම්බන්ධ හේතු තියෙනවා. මම හිතන්නේ අන්තරාසර්ග පද්ධතිය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක් හමු වෙන නම් සුදුසුයි. ඉතින් උදදරුවා ඉතින් උදා කරනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඒක විශ්ලේෂණය කරලා බලලා ඒ වගේ තත්ත්වයන් ඖෂධ මගින් ප්‍රතිකාර කරනවා. හැබැයි අපි දකින්නේ ඒවා ගොඩක් අඩු වෙන දකින්නේ. අර අපි පෙර සඳහන් කරේ ඒ නිසා තමයි හිතන්නේ තරමාරුකම වැඩි දකින්න ලැබෙන්නේ. ඔව්. ඒකයි දැන් අපිට කොහොමද පැහැදිලි කරන්න පුළුවන් දැන් මේ වගේ තරබාරුකමින් වැඩි වෙන දරුවෝ ඔබ බොහෝ විට මේ දරුවන්ගේ බෞද්ධ චිකිත්සක ක්‍රම පිළිබඳ වැඩිපුර ප්‍රගුණ කරලා තියෙන වගේ සේවාව ලබා දෙන විශ්වයේ ආරයලමාරුහලේ. දැන් වැඩිපුර බර වැඩි දරුවෙක් ගත්තට පස්සේ ඒ වගේ දරුවෙකුට බර අඩු කරගන්න බෞද්ධ චිකිත්සක ක්‍රම පැත්තෙන් උපකාරයක් දෙන්න පුළුවන්. ඔව් හරියටම පුළුවන්. දැන් අපි ප්‍රශ්න කරනවා වගේ මේකට අපි මේකට මොකදන එරොබික්ස් වගේ කියන්නේ විඥාන කූල සරල ව්‍යායාමකින් පටන් අරගෙන තීව්‍ර
තීව්‍රතාවය ක්‍රමක්‍රමයෙන් වැඩි වෙන ව්‍යායාම තමයි කරන්නේ. ඒක ආයි ක්‍රමක්‍රමයෙන් අඩු වී යන විදිහට කරනවා. මොකක් වෙලාවට ඔය මේ දැන් දකින්නට ලැබෙනවා මේ දැන් මේ දැන් ඕන කෙනෙක් දන්නවා ග්ලූකෝස් දහනයෙන් ශක්තිය නිපදවන්නේ. දැන් මොලේ ටිකක් උත්තේජනය වෙනවා. අපි දැන් ක්‍රමක්‍රමයෙන් වැඩි කර ව්‍යායාම කරගෙන යනකොට මොලේ දැනගන්නවා දැන් මේක තීව්‍රතාවයක් වැඩි වෙනකොට මේක දැම්මම නවත්තන්න කරන්නේ නැහැ. තව ඉදිරියට ඕන වෙනවා කියලා. ඒකකොට අර ග්ලූකෝස් ඉවර වෙයි කියලා හිතෙනවා. ඊට පස්සේ මේක පටක වලින් ග්ලූකෝස් නිදානය කර ශක්තිය නිපදවන්න පටන් ගන්න ඕනේ. ඉතින් අපි මේ රිසර්ච් වලින් හුඟක් වෙලාට මේකට විසඳුමක් තියෙනවා විශ්වතරේ වලදී. බෞද්ධ චිකිත්සක එක් හමු වුණොත් ඒ දරුවගේ වයස අනුව ඒගොල්ලෝ සමහර වෙලාවට කුඩා දරුවෙකුට කරන්න බැරි වෙන්න පුළුවන්. ඒකට අපි දන්නවා ඒකේ ක්‍රියාකාරකම් වලින් විවිධ පක්ෂමශීලී විදිහට ක්‍රියාශීලීත්වයෙන් ඒ දරුවන්ට ඒ දේවල් කරන්න බෞද්ධ චිකිත්සකවරු නිර්මාණශීලී ව්‍යායාම දාගන්නවා. එවැනි දරුවන්ගේ ඉතින් ඇත්තම කියනවා මේක ළමා රෝග නිසා දරුවෝ ගැන කවදාවත් මම වැඩි හිටියයි ඉතින් කාන්තාවන් ගොඩක් අපි දකිනවා මේ තරබාරකමට පත්වෙච්ච අය පිළිවෙලක් කරා. මම හිතන්නේ දැන් පෙර ගෘහිණියෝ නම් වංගෙඩියෙන් පිටකොට මේ ඉස්ලාලේ අඹරනවා එතකොට කුල්ලෙන් පොළනවා ඊවැනි ක්‍රියාකාරකම් වල පෙර කාලවල වල යෙදෙන නිසා මෙතන ඒගොල්ලන්ට විදිකුර ව්‍යායාම වුණාවුනෙත් නැහැ. ඇඟේ ෂේප් එකක් තියාගෙන හිතන්නේ කරන් දිලා යද්දී මොකද දැන් වෙන්න සරසුන එක හැමදේම යොදා ගන්නවානේ අර ආහාර මේ කිසි ඉතින් ඒගොල්ලන්ට මම හිතන්නේ දැන් බලන් ගියාම ඒ ආහාර සංසිතින් ඒවා යොදාගෙන පසුම ව්‍යායාම කරන්න වෙනවා. ඒ ක්‍රියාකාරකම් වල කොහොමද කියනවා නම් මම හිතන්නේ ආයි මොකද පසුවට ව්‍යායාම කරන්න අවශ්‍ය නැහැ අඟපස්ස ගන්න. ඉතින් මම මේ කියන්නේ ඉදිරියදා දිනචර්යාවේ තියෙන ක්‍රියාකාරකම් වල මොම යෙදෙනවද ගොඩක් දුරට මේ බාධාකාරකම් අඩු කරගන්න පුළුවන්. දැන් මම දරුවෙකුට උනත් ෆිසිකල් ඇක්ටිවිටීස් වල පැයක්වත් විනාඩි 60ක් දවසකට යෙදෙන්න ඕන මේ තරබාරකම අඩු කරගන්න. නැත්නම් මේ තරබාරකම හරි අමාරු පාලනය කරගන්න මේ අනික මම හිතන්නේ අපි අර අම්මලා හිතන්නේ පොඩි කාලේ ඉඳලම මේ අර ඡබ්බි හදනකොට ටිකක් ළමයා ලස්සනයි මහත ගැන අපේ ආකාශවල වැරදිකුත් තියෙනවා. දරුවා ටිකක් අර බෝලේ වගේ ඉන්නකොට ගොඩක් අය ආසයි විදිහට දැක්කලා ඒකත් අපේ ආකාශයෙන් ඇති කරගන්න ඕනාකමක් තියෙනවා. ක්ෂණික ආහාර වලට ගොඩක් අම්මලා ඉක්මනින් ළමයිව උනන්දු කරනවානේ. ඒකටත් ළමයි පාර ඒකට පුරුදු නම් ඔය එළවලු පළතුරු කොළ ජාතියම කන්න එහෙම පුරුදු වෙන්නේ නැහැ. ඒ නිසා ගොඩක් මම හිතන්නේ අම්මලා දැනුවත් වෙන්න ඕන දරුවෝ ඒ වගේ එකට පුරුදු කරගන්නත් ඒ ෆාස්ට් ෆුඩ් වලට. එතකොට ඒ පුරුද්දත් එක්කම මේ පුරුද්ද අත්හැරගන්න බැරිකමක් තියෙනවා. ඒ කියන්නේ කුඩා කාලේ මේකට යොමු කරේ නැත්නම් ආයේ ටිකක් වැඩි තුනෙන් පස්සේ හරි නැත්නම් ඒ ළමා කාලේ මැදහරියකට ආවන් පස්සේ හරි ඔක හදන්න බැරිකමක් තියෙනවානේ. අපෝ ළමයි එවැනි ආහාර වලටම පුරුවක් තියෙනවා. ඔව් ඒක තමයි අපිමයි වැරදි. මොකද ළමයි ඉඳනවා කියලා අම්මලා අපිට කියනවා වෙන්නේ මේවා කන්නේ ලෝල් කන්නේ පළතුරු කන්නේ කියලා. ඉතින් ඒක ළමයි ඉස්සෙල්ලාම දැන කඩෙන් ලෙවල් සල්ලි වලට ගන්නෑ. අම්මලා තාත්තලා තමයි ඒක පුරුදු කරන්නේ ඇත්තටම. ඒ නිසා ඒ පුරුදු තාම උදේම පුරුදු කරගෙන අර කොච්චර ආදරේ වුණා ඒ දරුවන්ට ලෙවල් පළතුරු පොළ ಜಾති ධාන්‍ය ಜಾති දෙනවා නම් මේ වැනි සත්වලට බුදු වෙන්නේ නැහැ. මේක ඉතින් වැදගත් දෙමව්පියෝ විදිහට ළමයන්ට ඇත්තටම ආදරේ නම් මේ විදිහට හැදෙන්න නරකයි. දැන් වැඩිහිටියන්ට නම් අපිට ලබා දෙනවා මේ ව්‍යායාම යම් ක්‍රමවේදයන් යටතේ මේ සැකස්මක් ලබා දෙනවා. නැත්නම් ලිස්ට් එකක් දෙනවා මෙන්න මේ ටික ඉස්සෙල්ලා මේ ටික මේ කරන්න කියලා. දැන් ළමයිට එහෙම මොනවා හරි ව්‍යායාම සැකස්මක් තියනවාද බෞද්ධ චිකිත්සක ක්‍රම පැත්තෙන් ගත්තාට පස්සේ දරුවන්ගේ බඩ අඩු කරගන්න එහෙම තියනවාද? වැඩිහිටියන්ට නම් බඩ අඩු කරගන්න තියෙනවා. එහෙම තරමන්නත් තියෙනවා. ඔව් මේ ෂේම් වැඩිහිටියෝ ළමයි කියලා විශේෂ නැහැ. මේ අපි කලාට අර දැන් උදේ අඩු වැඩි දරුවෙක් කවුද ඒ උදේ අඩු කරගෙන අර ව්‍යායාම තමයි කරන්න ඕනේ. දක්වලා අපි තේරුම් ගන්නවා වගේ කුඩා දරුවෙක් නම් අර ඒක අපි ක්‍රියාකාරකම් මොකක් හරි සෙල්ලමකින් කරනවා ඒ ක්‍රියාකාරකම් වෙන විදිහට ඒ යායම වෙන විදිහට. දැන් උදාහරණයකට උදේ අඩු කරගන්න නම් අපි පෙන්වලා දෙන්න පුළුවන් උඩු බෙලිය අතර දිගා වෙලා බඩ උඩින් අත් දෙක බැඳගෙන හිස ඉහළට ඔසවල තමන්ගේ පාද දෙක දිහා බලාගෙන ඉන්න පුළුවන්. කඳ ඉස්සරහට අංශ 45 විතර ඉදිරියට ඒකවගෙන
තත්පර 10ක් හෝල් කරගෙන ඉන්නවා. ඒක මේ ටිකක් වෙලා කරනවා එකවරකට 10 වගේ. ඊට පස්සේ ඒක ව්‍යායාම. ඊට පස්සේ පුළුවන් පාද දෙක ඔසවගෙන අංශ 45ක් පමණ ඒ බඩ උඩින් අත් දෙක තියාගෙන ඒක කරනවා. ඒකට උදරයේ පේශීන් සවිමත් වෙනවා. අනවශ්‍ය මේද වටක දහන වෙවි ඉවත් වෙනවා. ඉතින් මේ ව්‍යායාම විශේෂයෙන් අවුරුදු 3ට වැඩි දරුවෙකුට මේවා කරන්න පුළුවන් කිව්වම ළමයි කරනවා. ඊට වඩා අඩු දරුවෙකුට ඉතින් අපි නොයෙකුත් ක්‍රීඩාවලින් කරනවා ඒ දේ. පාපෙදි කැදීම වගේ දානවා දැනගන්න. ඔව් හරිම වැදගත්. පාපෙදි ඒවල පිහිනවා. බලන්න දැන් ඒ පිහින වලදී විශේෂ මේ වෙලේ යනවා සමහරවිට මේ අපි දකිනවා මේ බරාඩු කරගෙන ගොඩක් අය ඇවිදිනවා. අපි මේ වරලතෝ චිකිත්සකලින් කරා සායනයක් පෞද්ගලික දවස්වල නිදහස් කරපුවාසේ ඇවිදින අයට නොමිලේ සායනයක් කරනවා. අපි එතනදී දැක්ක තමයි මේ බරාඩු කරන්න කියලා ඒගොල්ලෝ ඉතින් කවුරු වෛද්‍ය ප්‍රදේශ භෞතික සේවක අහගෙන නෙමෙයි නිකන් ඇවිල්ලා ඇවිදින්න. ඒ හැමෝමදීම අපි දැක්කා ඔස්ටියෝආර්ත්‍රයිටිස් පස්සේ මේ වර්ධනය වෙලා. ඉතින් බර පාන සංදි වලට මේ